අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශයයි මේ මම දුමින්ද ලක්මාල් අදත් ප්‍රථමේ නවධානය දවසේ ප්‍රවෘත්ති සිරස්තල වෙත ඊයේ දින කොවිඩ් 19 ආසාදනය වූ බවට තහවුරු වූ රුසියානු ජාතිකයාට අද දින කොවිඩ් නැති බව තහවුරු වෙයි ආගමට දහමට ලැබි අධ්‍යාත්මිකව පිරිපුන් පරපුරක් අනාගතයට අවශ්‍ය බව ජනපති අවධාරණය කරයි संविधानात्मक अपराध खाली सामाजिक पोडी लैसी लबर नवंदा दक्वा याली रक्षित बन्नागारेटे राटेट अहितकर विस्स पराजय करनबा सजित पवसाई नव अनुक्रम व्यवस्थावक सकस किरिमट अवश्य परिसर निर्माणे करनबा श्रीलंका निदहास पक्ष हिटपु महलेकम पवसाई एमटी न्यू डायमंड नौकावेन सागरेट ऊ हानिय अनावरणय वेई देन देशीय पुआत कोविड-19 वायरस से आसादने भी अतिबावट हंदुनागत रूसिया अनुजाति के आ हमबंदुट रोहलवित एतुलत किरिमेन अनतरो सिदुकल पालमु पीसीआर परीक्षणेन ओहुट कोविड वायरस से आसादने भी नोमेति बावत तहवुरु वी तिबेनवा किसे वेतत यालित परक ओहुगे पीसीआर परीक्षण सिदु किरिमेट कटयुतु करन बवई सौख्यांश पवसन्ने मात्र पोलहेन प्रदेश होटल रंधी सिटी ऋषियानुजात पहाड़ अतरी एक पुतकुट कोविड वैरस आसाधने वि अतिपव पेरेता रात्री तहरूना ए अनु अदाल आसाधित पुतकल हंपंत महारोहले कोविड रोगी सदा प्रतिकार लबन एक्त अतुलाकमट सौख्यांश कटियुतुले एम आसाधित पुतकल हंपंत महारोहलवित अतुलाकमेन अणतु पीसीआर परीक्षण सिदुकर अतियातर एदी ओहुट कोविड वैरस आसाधने वीन पव तहुरु वीति बेनवा हंपंत महारोहले अध्यक्ष वैद्य एस डी यु एम रंग महता अपकल विमसीमक दी सदहन कले अदाल पुतकल आगे पीसीआर परीक्षण नवत सिधुकर्णाबाय मेतर अदाल आसादित पुतकल्या रंधी सिटी मातर पोलहेन प्रदेश संचारक होटल सेवेकल पुतकल अतुरी हाईतेनकु गाल वक्वेल अहंगम गोणपिनूल रत्नपुर भंडार कमेन प्रदेश वल पदिंच करवान वन अतर ओन निवेस बला पिटवगोस याली पेमिन एतिबवाई तहरूने केसे वितात अदाल पुतकलिंगे आश्रुतीन हंदुनागेन एतियातर मेवन विट पुतकलिन 150कट आसन्न संख्यावक निरोधान्य सदा यमुकर एतिबवाई महाजन सौख्य परीक्षक वरुणगे संगमे सभापति उपुल रोहन महता सियत अपकल विमसीमक दी सनहान कले मेतर कोविड-19 वायरस आसाधने ऊ नव रोगी नव दिन पिलिबंदव ईये दिन तहवरूना मालदीवीने सिट पेमिनी पुतकलेकु इरानिये सिट पेमिनी पुतकलिंदे दिनेकु दुबई सिट पेमिनी पुतकले कटार सिट पेमिनी पुतकलिंदे दिनेक क्वेट सिट पेमिनी पुतकलिंदे दिनेकु ईटे एतुलत बवाय वसंकतु रोग विद्या एककेय सनहान कले एनुव ईये दिने वन विट मिनट समस्त कोविड वायरस आसाधितिनगे संख्याव सटहन ऊये 3333क लेसाय समस्त आसादीन अतुरीन पुतकलीन तुंदहास एकसिया हतलिस्ते देनकु पूर्ण सुवे लबादी मिनवा वैद्य अधीक्षण यटते तवदुरुटात रोहल गतवर प्रतिकार लबन रोगीन संख्याव एकसिया हत्ताटा पसुगेता गिदिकेनीमट लक्पु एमटी न्यू डायमंड नौकावे इंधन सागरेट कांदुवीमेन समुद्रीय दूषणयक् सिदुवे अति बवट अनावरणय वी तिबेनवा පසුගියදා මෙරට මුහුදු සීමාවේදී ගිනි ගැනීමට ලක් වූ MT New Diamond නෞකාවෙන් සිදු වූ ඉන්ධන කාන්දු වීම හේතුවෙන් සමුද්‍ර දූෂණයක් සිදුව ඇති බව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ විශේෂඥ කමිටුව විසින් ප්‍රකාශ කර තිබෙනවා. ඒ අනුව ඊයේ දින නීතිපතිවරයා වෙත ලබා දුන් වාර්තාවේ මේ බව සඳහන් කර ඇති බවයි සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සභාපතිනි දර්ශනී ලහඳපුර මහත්මිය අපකල විමසීමකදී සඳහන් කළේ. නෞකාවේ ගින්න නිවීම හා ඊට අදාළ කටයුතු වෙනුවෙන් රුපියල් මිලියන 440ක් ගෙවිය යුතු බවයි නීතිපතිවරයා අදාළ සමාගම වෙත ඊයේ දින දැනුම් දෙනු ලැබුවේ. ඉන්දියාවේ ජාත්‍යන්තර මත්කුඩු ජාවාරම්කරුවෙකු සමග සම්බන්ධතා පවත්වා ගනිමින් මෙරට තුළ හෙරොයින් ජාවාරමේ නිරත වූ සැකකරුවෙකු පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ පුවත ඇතුළු ආරක්ෂක අංශ දෙවයින පුරා සිදු කළ වැටලීම් කිහිපයක් දැන් ඉන්දියාවේ ජාත්‍යන්තර මත්කුඩු ජාවාරම් කරුවෙකු වන කූකුඩු කන්නා සමග සම්බන්ධතා පවත්වමින් මෙරට හෙරොයින් අලෙවි කරන ජාවාරමක සුළුමුළු හෙලි කර ගැනීමට ගම්පහ කොට්ටාස අපරාධ විමර්ශන අංශය සමත් වුණා. මෙම තොරතුරු අනාවරණය වී ඇත්තේ ගම්පහ ප්‍රදේශයට හෙරොයින් බෙදා හරින පුද්ගලයෙකු හෙරොයින් ග්‍රෑම් 150ක් සමග අත්අඩංගුවට ගැනීමත් සමගයි. අත්අඩංගුවටගත් සැකකරු 27 හැවිරිදි පුද්ගලයෙක් වන අතර බුද්ධි තොරතුරු වලට අනුව ඔහු අත්අඩංගුවටගත් බවයි පොලිසිය සඳහන් කළේ. මොවුන් ජාත්‍යන්තර දුරකථන යෙදවූ හරහා ඉන්දියා ජාවාරම් කරුවන් සමග සම්බන්ධතා පවත්වා ගනිමින් හෙරොයින් ලබාගෙන ඇති බවයි මූලික විමර්ශනවලදී අනාවරණය වී ඇත්තේ
කැලණිය පමණුවිල ප්‍රදේශයෙන් නද තොරතුරක් මත කිරිබත්ගොඩ පොලිසිය සිදු කළ වැටලීමකින් හෙරොයින් ග්‍රෑම් 213 මිලිග්‍රෑම් 868ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. මෙම වැටලීමේදී හයිබ්‍රිඩ් මෝටර් රථයක් ජංගම දුරකථන 6ක් සහ ක්‍රෙඩිට් කාඩ්පත් කිහිපයක්ද පොලිසිය සිය භාරයට ගෙන තිබෙනවා. රිදීගම පිහිඹුව ප්‍රදේශයේදී 35 හැවිරිදි පුද්ගලයෙකු පොලිසිය ඊයේ අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවටගෙන ප්‍රශ්න කිරීමේදී ඔහුගෙන් ලද තොරතුරු මත හෙරොයින් මිලිග්‍රෑම් 4500ක් ජංගම දුරකථන 2ක් සහ රුපියල් 163,000ක මුදලක්ද පොලිස් භාරයට ගෙන තිබෙනවා. කලුතර කොට්ටාස දූෂණ මර්ධන ඒකකයට ලද තොරතුරක් මත කලුතර පයාගල ප්‍රදේශයේ හිරොයින් ජාවාරමේ යෙදෙන පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. නිශාන්ත නොහොත් උක්වා යන අන්වර්ත නාමයෙන් හඳුන්වන සැකකරු මෙලෙස මත්ද්‍රව්‍ය ලබාගෙන ඇත්තේ දකුණු පළාතේ ක්‍රියාත්මක හිරොයින් ජාවාරමකින් බවයි පොලිසිය මූලික විමර්ශනවලදී කරුණු අනාවරණය කරගෙන ඇත්තේ. ලද තොරතුරකට අනුව උපාය දූතෙක් යොදවා සිදු කළ මෙහෙයුමකින් මහියංගනේ කිරියගොඩ ප්‍රදේශයේ ගංජා අලෙවි කරන පුද්ගලයෙක් ගංජා ග්‍රෑම් 600ක් සමග මහියංගන පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔහුගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී ගංජා මහා පරිමාණයෙන් අලෙවි කරන තවත් සැකකරුවෙකු ගංජා කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 150ක් සමග පොලිස් භාරයට ගෙන තිබෙනවා. රාජ්‍ය බුද්ධි සේවයට ලද තොරතුරක් මත ගම්පහ මිරිස්පත්ත ප්‍රදේශයේදී කෘතිම ලෙස නිපද වූ කහ අලෙවි කිරීමේ ජාවාරමක් වැටලීමට ගම්පහ පොලිසිය සමත් වී තිබෙනවා. ශරීර සෞඛ්‍යයට අහිතකර ලෙස විවිධ ද්‍රව්‍ය මිශ්‍ර කරමින් සකසා ඇති කහ කුඩු කිලෝග්‍රෑම් 200ක් මෙහිදී පොලිස් භාරයට ගෙන තිබෙනවා. මේ අතර ගාල්ල මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත ඉදිරිපත් කළ සංවිධානාත්මක අපරාධකරුවෙකු වන ජනිත් මදුසංකහෙවත් පොඩි ලැසි ලබන 9 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට මහේස්ත්‍රාත්වරයා විසින් නියෝග කර තිබෙනවා. භෞතික දියුණුවට සමගාමීව අධ්‍යාත්මික දියුණුවෙන්ද පිරිපුන් පරපුරක් ඇති කළ යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ඒ දහම් පාසල් භික්ෂු අධ්‍යාපන පිරිවෙන් හා බෞද්ධ විශ්වවිද්‍යාල රාජ්‍ය අමාත්‍යංශයේ ඉදිරි සැලසුම් පිළිබඳව ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී දහම් පාසල් භික්ෂු අධ්‍යාපන පිරිවෙන් හා බෞද්ධ විශ්වවිද්‍යාල රාජ්‍ය අමාත්‍යංශයේ ඉදිරි සැලසුම් පිළිබඳ උස සාකච්ඡාවක් ජනාධිපති කාර්යාලයේදී පැවැත්ුණා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ආගමට දහමට ලැබී ආධ්‍යාත්මිකව පිරිපුන් පරපුරක් රටක භෞතික දියුණුවට සමගාමීව අනාගතයට දායාද කළ යුතු ඇති බවයි ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කළේ. ශ්‍රී ලංකාව ගුණධහමින් පොහොසත් රටක් බවට පත්ව ඇත්තේ බුදුදහම ප්‍රමුඛස්ථානයේ තබා ගනිමින් සිසු ආගම් උගන්වන ආගමික සහජීවනයේ හේතුවෙන් බවද ජනාධිපතිවරයා පෙන්වා දුන්නා. දහම් පාසල් සහ පිරිවෙන් අධ්‍යාපනයේ උන්නතිය ඔස්සේ සාරධර්ම හා ගුණධර්ම පිරි ගමන් මගකට ශක්තිමත් අඩිතාලමක් දැමිය හැකි බවයි ජනාධිපතිවරයා සඳහන් කළේ. චිරත් කාලයක් සමගාමීව සහ සහජීවනයෙන් ජීවත් වූ ශ්‍රී ලාංකීය සමාජය තුළ අන්තවාදයෙන් තොර සැබෑ දහම් අධ්‍යාපනය ප්‍රවර්ධනය කිරීම සඳහා සෑම ආගමකම ලියාපදිංචි දහම් පාසල්වල අඩුපාඩු සම්පූර්ණ කිරීමටත් නියාමනයටත් රාජ්‍ය අමාත්‍යංශයේ පූර්ණ මැදිහත්වීම සිට විය යුතු බවද ජනාධිපතිවරයා අවධාරණය කළා. දහම් පාසල් ගුරුවරුන්ගේ අවශ්‍යතාවය හඳුනා ගනිමින් ඔවුන් දිරිගැන්වීම කළ හැකි දේ සොයා බලා ක්‍රියාත්මක කරන ලෙසයි ජනාධිපතිවරයා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නේ. විශ්වවිද්‍යාලවලට සහ රැකියාවලට බඳවා ගැනීමේදී ධර්මාචාර්ය සහතිකයට වටිනාකමක් දීමේ හැකියාව දීර්ඝ වශයෙන් මෙහිදී සාකච්ඡාවට ලක් කෙරුණා. පිරිවෙන් සහ දහම් පාසල් පෙළපොත් නැවත සංස්කරණයේ අවශ්‍යතාවය සහ පිරිවෙන් ගුරුවරුන් ලෙස සිටි පිරිස් මෙවර උපාධිධාරී රැකියා පත්වීම් ලබා ඇතනම් ඔවුන් සේවය කළ පිරිවෙන්වලටම පත්කිරීම කෙරෙහි අවධානය යොමු වුණා. රටට අහිතකර විසිවන ව්‍යවස්ථා සංශෝධනයේ පරාජය කිරීමට අවශ්‍ය පියවර ගන්නා බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ කැලණිය රජමහා විහාරයේ පැවති ආගමික උත්සවයකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් සමගී ජනබල වේගයේ තරුණ සංවිධානය මගින් සංවිධාන කළ අදිෂ්ඨාන පූජාවක් ඊයේ කැලණිය රජමහා විහාරස්ථානයේදී පැවැත්ුණා. එම අවස්ථාවට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සහ එම පක්ෂයේ මහලේකම් ඇතුළු දේශපාලඥයින් පිරිසක් එක්ව සිටියා. රටේ සෞභාග්‍යයට බාධාවක් වන විසිවිලි සංශෝධන හැදලිවම ප්‍රතික්ෂේප කරලා තිබුණු 19 වෙනි සංශෝධනයත් එහි ප්‍රශස්ත ගුණාංගයන් නව ප්‍රවණතා කේන්ද්‍ර කරගත් 19 ඉදිරියට වැඩසටහන වෙනුවෙන් අපේ රටේ මහා පරිවර්තනාත්මක අවස්ථාවක නිර්මාණය වේවා කියන ප්‍රාර්ථනාව තමයි අපි අද ඉෂ්ට සිද්ධ කරන්නේ. 19ක් හොඳ නැහැ. එතකොට දැන් ඔබතුමාලා කියන්නේ 20ක් හොඳ නැහැ. එතකොට මොකද මේකට කියන්නේ ව්‍යවස්ථාව? 19 අඩංගු වෙලා තිබෙන
ප්‍රතිපාදක විශාල ප්‍රමාණයක් රටට හිත කරයි. නමුත් යම් යම් ඌනතාවයන් තිබෙනවා. විශේෂයෙන් සංශෝධනය මේ ආණ්ඩුව අකුලගන්නේ. යාදාමයන් ගණනාවක් රටාව කේන්ද්‍ර කරගෙන නීතිමය ක්‍රියාමාර්ග මේ අනාදී වශයෙන් අපි අංශ ගණනාවක් තුළින් කවුරුන් පැහැදිලි කරන්නට අපි කටයුතු කරනවා. මම හිතන්නේ හැමෝගෙම බුද්ධිය දැනුම මිනුම ඥානය නිර්මාණය වෙලා මේ රටට මහා කුඩි විනයක් වන විසිනි සංශෝධන ඉවත් කරේ කියන මම විශ්වාසයි. 19 වන ව්‍යවස්ථා සංශෝධනයේ හරහා ජනාධිපතිවරයාට අහිමි වූ බලය යළි ලබා දීමටත් කඩිනමින් නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් සකස් කිරීමට අවශ්‍ය පරිසරය නිර්මාණය කළ යුතු බවත් මහාචාර්ය රෝහණ ලක්ෂ්මන් පියදාස මහතා පවසනවා. ඒ මහනුවර දී කැඳවා තිබූ මාධ්‍ය හමුවකට එක් වෙමින් ජිත්තපුරවැසිභාවයේ තියෙන කිසි කෙනෙකුට නැවත දේශපාලන ක්‍රියාවලට එකතු වෙන්න නොදීම මේ මහරි ආපත් ක්‍රියාවන් ඊළඟට තොරතුරු දෙන ගැනීම පනත මා හිතන්නේ මේවා යම් තාක්ෂණික ගැටලු තිබෙනවා. උදාහරණයක් විදිහට කොමිෂන් සභාව යටතේ පුද්ගලයන් පත් කර ගැනීම දේශපාලනයේ බලපෑම මේවා වෙනස් කළ යුතුයි. මේ තත්ත්වයන් වෙනස් කිරීම සඳහා යහපත් ක්‍රියාමාර්ග ගත යුතුයි. පුළුවන් තරම් ජනාධිපතිවරයාගේ බලතල අගමැතිවරයාගේ බලතල අපි දැක්ක ත්‍රිත්ව බලතු තරඟයකුත් යම් ආකාරයකමක නිර්මාණය ලා දෙනවා. ඒකේ තියෙන අඩුපාඩුකම් නිවැරදි කිරීම මිසක් නැවත වතාවක් 2016 ට පෙර තිබුණු තත්ත්වයට ආපහු රටගෙන යන එකට නම් එකඟ වෙන්න පුළුවන් කමක් නැහැ. මේ පිළිබඳ පාර්ලිමේන්තු කණ්ඩායම තුල යම් කතිකාවක් තිබෙන්න පුළුවන්. නමුත් රටේ විශාල වශයෙන් සමාජමය කතිකාවක් උගතුන් බුද්ධිමතුන් සමාජ ක්‍රියාකාරීන් ආගමික නායකයන් මේ ආණ්ඩුව ගොඩනගන්න කැමති වෙච්ච මේ ආණ්ඩුව ගොඩනගන්න කැප වෙච්ච මේ ආණ්ඩුව ගොඩනගන්න දරදී ඇදපු භික්ෂූන් වහන්සේලා ආගමික නායකයන් බුද්ධිමතුන් සමාජ ක්‍රියාකාරිකයන් මේ වෙනකොට මේ පිළිබඳ අදහස් දක්වමින් තිබෙනවා. ඉතින් මම හිතනවා අග්‍රාමාත්‍යතුමා ජනාධිපතිතුමා මේ පිළිබඳ සංවේදීව මේකට සාකච්ඡා කරා. මේ ආණ්ඩුව පෙරලන්න ලෑස්ති වෙන්නේ නැහැ. මේකෙන් වාසි එක්සත් ජාතික පක්ෂයට යන්නව සමගි ජන බලවේගයකට දෙන්න අපි කැමති නැහැ. මේ සමාජ විරෝධය අපි සාකච්ඡා කරලා ඒවා නිවැරදි කරලා යහපත් තැනකට මා විශ්වාස කරන හැටියට අද කළ යුතු ප්‍රධානම කාරණාව ජනාධිපතිවරයාට පරණ අව්‍යස්ථාවයට අහිමි වෙලා තිබුණු ආරක්ෂක අමාත්‍යංශය හෝ වෙනත් අමාත්‍යංශයක් දැරීමට තියෙන ඉඩකඩ නැවත ලබා දීම අවශ්‍යයි. ඉන්පසුව කළ යුතු වැදගත්ම දේ තමයි අපි නැවත ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයකට පූර්ණ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයකට අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් නිර්මාණය කිරීමට කටයුතු කරන්න අවශ්‍යයි. පාර්ලිමේන්තුව අද පෙරවරු 10ට රැස් වුණා. එහිදී අධිකරණ අමාත්‍යවරයාගේ ඇඳුම සම්බන්ධයෙන් විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් යොමු කරන ලද ප්‍රශ්න කිරීමක් හමුවේ පාර්ලිමේන්තුව තරමක් උණුසුම් වුණා. විශ්වාසමත් වුණාට පස්සේ ඔබතුමත් කොතනින්දීද කියලා අපි බලාගමු. ඔයදීම පැවිදිච්ච ආණ්ඩුව තුල කරු කතා නැද්ද පුතා දන්නව ඇති. ඒ ආණ්ඩුවේ තිබිච්ච වැරදි වලට දඩුවම් දෙන්න කියලා අපි කෑ ගැහුවා. ඉතින් අපි බලමුකෝ මේ ටයිකෝඩ් දාගින් අපේ ගරු ඇඳුම පිළිබඳව කතා කරපු දේ සම්බන්ධයෙන් තමයි මම පිළිතුරක් ලබා දුන්නේ. නමුත් ඒ සම්බන්ධයෙන් එතුමාට යම් කිසි අපහසුතාවයක් පත් වුණා නම් මම සමාව වේදිනවා. මට ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. ඒ මගේ හැටි. දැන් හරිනේ ඉවරයි. ජොන්සන් ෆර්නාන්ඩෝ අමාත්‍යතුමා. නෑ නෑ මම කොහොමද ටයිකෝඩ් ගැහුවේ? ඔබතුමාට ප්‍රශ්නයක් තියෙනවා ටයිකෝඩ් එක ගැන. දැන් ප්‍රශ්නේ උත්තර දෙන්න. ඔබතුමා මේ ප්‍රශ්නේ උත්තර දෙන්න.
ඒ පුවතත් සමගින් සියත මධ්‍යහන් ප්‍රවෘත්ති විකාශය අවසන්. තවත් තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අප නැවත ඔබ හමුවන්නේ පසු 6ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.